ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට කියන්න වැඩියෙන් සුදුසු කොටියා කියලාද දිව්‍යා කියලාද? කොහොමද අපි මේක තෝරගන්නේ? මේක ගැන එක එක අදහස් තියෙනවා. සමහරු කියනවා කොටියා කියලා, සමහරු කියනවා දිව්‍යා කියලා. ඉතින් ඒ නිසා යම් අවුලක් ඇති වෙලා තියෙනවා. මේ අවුල නිසා අපි කැලේකට ගියාම, වනෝද්‍යානයකට ගියාම දකින්න ලෙපර්ඩ් කවුරු කියලාද අපි අඳුරගන්නේ? ඔහොම ප්‍රශ්නයක් තියෙනවා. ඒ අතරේ අලුත් අවුල් සහගත අදහසුත් ඉදිරිපත් වෙනවා කියන එක පේන්න තියෙනවා. ඉතින් ඒ නිසා මේ අවුල ලියා ගන්නත් ඒ වගේම අවුල් නොවී ඉන්න උදව්වක් හැටියට අපි හිතුවා ලෙපර්ඩ්ට කියන්න සුදුසු කොටියද දිව්‍යද කියන ප්‍රශ්නය ටිකක් විද්‍යාත්මක පසුබිමක් ඇතුව තාර්කිකව විමසලා බලමු කියලා. එන්න. ඇත්තටම මේ ලංකාවේ ඉන්නේ කොටියද දිව්‍යද කියන ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නෙම අවුල් සහගත අදහසක් සමාජගත වීම හින්දා කියලා තමයි පේන්න තියෙන්නේ. ඒක කොටියට දිව්‍යයට විතරක් සීමා වෙච්ච ප්‍රශ්නකුත් නෙමෙයි බැලුවාම. ඒක ගැන අපි පස්සේ කතා කරමු. දැන් යමුකෝ මේ කොටියන්ගේ දිව්‍යන්ගේ ප්‍රශ්නේ බලන්න. දැන් වනජීවීන් හැටියට ලංකාවේ ඉන්න බලල් පවුලේ සමාජිකයෝ. ඒ කියන්නේ විද්‍යාත්මකව කිව්වොත් ෆෙලිඩේ කුලේ සමාජිකයෝ 4ක් ඉන්නවා. දැන් මම මේගොල්ලෝ ගැන කියනකොට මේ සමහරුන්ගේ නම් මම ඉංග්‍රීසි නම විතරක් කියනවා දැනට. මොකද දැන් අපි මේ කතා කරන ප්‍රශ්නේ තියෙන්නේ එයින් එක්කෙනෙකුගේ සිංහල නම ගැනනේ. ඉතින් දැම්මම අපි සිංහල නම් පාවිච්චි කරන්න ගියොත් තේරුම් ගැනීමේ ප්‍රශ්නයක් ඇති වෙනවනේ පොඩි. කන්ෆියුස් වීමක් වෙනවනේ. ඒ නිසා දැනට ඉංග්‍රීසි නම පාවිච්චි කරන්නම් ඒ සත්තුන්ට. එතකොට මේ බලල් පවුලේ සත්තු වර්ග 4 තමයි ලෙපර්ඩ්, ඊළඟට අඳුන් දිව්‍ය නැත්නම් හඳුන් දිව්‍ය, ඒ කියන්නේ ෆිෂින් කැට්, ඊළඟට කොළ දිව්‍ය නැත්නම් රස්ටි ස්පොටඩ් කැට් සහ කැලෑ බලලා නැත්නම් ජංගල් කැට්. දැන් මේ 4 දෙනාට අමතරව බලල් පවුලේ තව සමාජිකයෙක් ඈත අතීතයේදී ලංකාවේ ඉඳලා වඳ වෙලා ගිහිල්ලා තියෙනවා. ඒ තමයි සිංහයා. එතකොට එයා හිටිය බවට ෆොසිල සාක්ෂි ඇති තරම් තියෙනවා. එතකොට මේ සිංහයාගේ ෆොසිල බලන්න හොඳම තැනක් තමයි රත්නපුර ජාතික කෞතුකාගාරය. එතකොට දැන් ඔය කියපු සමාජිකයෝ 5 දෙනාට අමතරව ටයිගර් ලංකාවේ ඉඳලා තියෙනවා කියලා කියන්න සුළු පොසිල සාක්ෂියක් හම්බ වෙලා තියෙන බවට වාර්තා තියෙනවා. එතකොට එයත් එක්ක ගත්තොත් ලංකාවේ බලල් පවුලේ වනජ සමාජිකයන් වයිල්ඩ් ලයිෆ් හැටියට හිටපු සමාජිකයන් 6 දෙනෙක් ලිස්ට් කරන්න පුළුවන්. දැන් එතකොට අද ලංකාවේ ඉන්න බලල් පවුලේ ලොකුම සමාජිකයා ලෙපර්ඩ්නේ. එතකොට අපි මේ කතා කරන කොටියද දිව්‍යද කියන ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නේ ඔය ලෙපර්ඩ් කියන වචනය සිංහලෙන් කියන්න ගියාම තමයි. ලෙපර්ඩ් කියන එකට සිංහල වචනයක් දෙන්න ගියාම සමහරු කිව්වා කොටියා කියලා, තව සමහරු කිව්වා දිව්‍යා කියලා. ඊට අමතරව ටයිගර් කියන වචනය සිංහලෙන් කියන්න ගියාම සමහරු කොටියා කියලා තියෙනවා. තව සමහරු ව්‍යාග්‍රයා කියලා තියෙනවා. මගේ මතකයේ හැටියට ජාතික සත්වෝද්‍යානයේ ඒ වගේම සමහර පොත්වල මේ ටයිගර් කියන වචනය සිංහලෙන් කියලා තින්නේ ව්‍යාග්‍රයා කියලා. දැන් එතකොට ලෙපර්ඩ්ට සිංහලෙන් නම් දෙකයි. කොටියා කියලාත් කියලා තියෙනවා, දිව්‍යා කියලාත් කියලා තියෙනවා. අනික අතර කොටියා කියන නමට සත්තු දෙන්නයි. ලෙපර්ඩ්ටත් කියලා තියෙනවා, ටයිගර්ටත් කියලා තියෙනවා. ඊටත් අමතරව ඔයා දැනටත් අහලා තියෙන හැටියට විශේෂණ පදයකුත් එක්ක දිව්‍යා කියලා සඳහන් කරන අඳුන් දිව්‍යා, කොළ දිව්‍යා කියලා තවත් සත්තු දෙන්නෙකුත් ඉන්නවා. එතකොට දැන් බලමු කොහොමද අපි මේ අවුල ලියාගන්නේ කියලා. දැන් මේ අවුල මූලිකව තියෙන්නේ ලෙපර්ඩ්ට කියන්න සුදුසු කොටියා කියලාද දිව්‍යා කියලාද කියන එකේනේ. එතකොට දැන් මේ ගැටලුව ඇත්තටම වැඩිපුර තියෙන්නේ සමාජයේ කොයි කොටසටද කියන එක විධිමත් සමීක්ෂණයක් කළොත් තමයි හොයාගන්න පුළුවන් වෙන්නේ හරියටම. නමුත් මට පේන විදිහට නම් අද ලෙපර්ඩ් ඉන්න පැති වලින් ඈත ජීවත් වෙන අයට තමයි මේ ප්‍රශ්නේ වැඩිපුර තියෙන්නේ වගේ පේන්නේ. ඒ වගේම පතපොත ලියන අයට. එතකොට විධිමත් සමීක්ෂණයක් කළොත් තමයි අපිට දැනගන්න පුළුවන් වෙන්නේ කොයි සමාජ කොටස් වලටද මේ ප්‍රශ්නේ වැඩිපුර තියෙන්නේ, කොතනින්ද ඒක එන්නේ, කොහොමද ඒක සමාජයට යන්නේ, පළපදියම් වෙන්නේ වගේ දේවල්. නමුත් අපිට පේනවනේ දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා, අවුලක් තියෙනවා කියලා. එහෙම ලෙපර්ඩ් ඉන්න ප්‍රදේශ වලින් ඈත ජීවත් වෙන අයට තමයි මේක වැඩිපුර තියෙන්නේ, නැත්නම් පොතපත ලියන අයට තමයි වැඩිපුර තියෙන්නේ කියන එක එහෙම පෙනුනට මම දැකලා තියෙන විදිහට නම් අද ලෙපර්ඩ් ඉන්න පැතිවල ජීවත් වෙන ජනතාව ලෙපර්ඩ්ට කියන්නේ කොටියා කියලා. ඒ විතරක් නෙමෙයි. අනාදිමත් කාලයක ඉඳන් අපේ ජනතාව ලෙපර්ඩ්ට කියලා තියෙන්නේ කොටියා කියලා කියන එක සෑහෙන පැහැදිලියි. ඒක පේනවා අපේ ජනවහරේ තියෙන කතා, විවිධ යෙදුම්, ප්‍රස්තාව පිළිලු වගේ දේවල් බැලුවහම. මට එහෙම පෞද්ගලිකවම හම්බුණු අත්දැකීම් දෙකක් කියන්නම් උදාහරණ හැටියට. එකක් තමයි බොහොම ඉස්සර දවසක ඈත ගමක තමන්ගේ හරක් රංචුව දක්කගෙන යමින් හිටපු ගැමියෙක් නිරන්තරයෙන් ඉස්සරහට යනවා වෙනුවට නිකන් තැග් ගැහි යන එක හරකෙකුට කෙවිතෙන් පොඩි තට්ටුවක් දාන ගමන් කිව්වා
මක් වෙලාද? කොටියට බයේද? යමන් කියලා කිව්වා. අපි දන්නවනේ ලෙපර්ඩ් ගෙන් හරකුන්ට බල්ලන්ට වගේ සත්තුන්ට සෑහෙන අනතුරක් තියෙනවා කියලා. ඉතින් හරක් ඒ විදිහට ලෙපර්ඩ්ට බයයි කියන එක තියෙනවා. ඒක තමයි එයා අර විදිහට සඳහන් කළේ. අනෙක් උදාහරණය මම පුංචි කාලේ අහපු ජන කතාවක්. ඒක ඇත්තටම මට මුලින්ම කිව්වේ හේන් ගොවිතැන් කරපු මගේ ඥාතියෙක්. එතකොට ඒ කතාවේ තියෙන්නේ හීන් ගමයයි මහ ගමයයි කියලා සහෝදරයෝ දෙන්නෙක් හිටියා. ඒ දෙන්නගේ පැලට එන්න පුරුදු වෙලා හිටිය ලෙපර්ඩ් කෙනෙක් හිටියා. සහ ওই විදිහට කතාව ගිහිල්ලා අන්තිමට ඒ ලෙපර්ඩ්ට සිද්ධ වෙච්ච දේ තමයි ওই කතාවේ තියෙන්නේ. එතකොට මේ කතාවෙත් බොහොම පැහැදිලිව මේ කැලෙන් එන ලෙපර්ඩ් ගැන තමයි කියන්නේ. හැබැයි කොටියා කියලා තමයි කියන්නේ. දැන් ඔයාලටත් සමහර විට මේ විදිහේ අත්දැකීම් ඇති. ඒවා කමෙන්ට් කළොත් අපිට මේ අවුල ලියා ගන්න ඒක ලොකු උදව්වක් වෙයි. ඒ වගේම දැන් මම මේ කියන කරුණු වලට පටහැනි කරුණු අත්දැකීම් ඔයාලට තියෙන්න පුළුවන්. එහෙමනම් ඒවත් කමෙන්ට් කළොත් අපිට මේක සංවාදයක් විදිහට වඩා හොඳ තැනකට ගන්න පුළුවන්. එහෙම සංවාදයක් වුණොත් මේ අවුල ලියා ගන්න පහසුයි කියන එක තමයි අපි හිතන්නේ. හරි. ආපහු අපේ කතාවට යමුකෝ. දැන් අපේ ජනවහරේ කොතනකවත් ලෙපර්ඩ්ට කොටියා කියනවා මිසක් දිව්‍යා කියලා කියපු තැනක් මට නම් හම්බ වෙලා නැහැ. මු කොටියම කාපිය කියලා අපේ ජනවහරේ කියනකොට අර 60 70 දශකවල වික්ටර් මිගෙල් රචනා කරපු මුවන් පැලස්ස රේඩියෝ නාට්‍යයේ නම් කෝරළේ මහත්තයා නැත්තම් ආරච්චිල කිව්වේ මුදියා කාපියකෝ කියලා. දැන් එතන පේනව නේද යම් වෙනසක්. ගැමි ජනතාව කොටියා කියලා කියන සතාට අර සාහිත්‍යමය විදිහට දේවල් ලියන අය දිව්‍යා කිව්වා වගේ දෙයක් පේන්න තියෙනවනේ. ඒතකොට මට හිතෙන්නේ මේ කොටියා දිව්‍යා උනේ ඔන්න ඔය වගේ මේ මෑත කාලීන සාහිත්‍ය තුලට එද්දි කියලා. ඒක සාමාන්‍ය පොතපත වගේ දේවල් පත්තර ගුවන්විදුලි නාට්‍ය වගේ ඒවට අමතරව අපි ඔය නැචරල් හිස්ටරි කියලා සඳහන් කරන ස්වභාව ඉතිහාසය කියලා සබාදහම ගැන ඉංග්‍රීසියෙන් දීලා තිබුණු පොත් සිංහලට පරිවර්තනය කරන්න ගියාම ඒ ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්න පුළුවන්. දැන් ඔහොම කියනකොට මට මතක් වෙනවා අපි පල්ලෙහා පන්තිවල ඉන්නකොට ගුරුවරු ඔය වනසත්තු ගැන සඳහන් කරනකොට කියලා තියෙනවා ලංකාවේ කොටි නෑ. ලංකාවේ ඉන්නේ දිව්‍යෝ. කොටියා කියන්නේ ඉරි තියෙන එක්කෙනා. පුල්ලි තියෙන එක්කෙනාට කියන්නේ දිව්‍යා කියලා. මට මතකයි අපි අහනවා ඉරි තියෙන එක්කෙනාට කියන්නේ ව්‍යාග්‍රයා කියලා නේද කියලා. එතකොට ඒකත් කොටියටම කියන තව නමක් තමයි කියලා තමයි උත්තරේ හම්බෙලා තියෙන්නේ. ඔය විදිහට දිගටම යම් සමාජ කොටසක් තුල මේ අදහස පැතිරි ආවා. එතකොට ඊටත් පස්සේ කාලෙක LTT සංවිධානය ගැන වාර්තා කරන්න සිද්ධ වෙන අවස්ථාවලදී අපේ ජනමාධ්‍ය ඒකට කොටි සංවිධානය කියන්න ඇත්තේ මම හිතන්නේ ඔය ඉරි තියෙන කෙනා කොටියා කියන අදහස සමාජයේ යම් තරමක් පළපදියම් වෙලා තිබුණු නිසා වෙන්න ඕනේ. එතකොට පොතපතේ දැනුම ඔය විදිහට යද්දී අපේ ගැමි ජනතාව නම් දිගටම ලෙපර්ඩ් හැඳින්නුවේ කොටියා කියලා. එතකොට මේ කොටියා දිව්‍යා වගේ නම් අපි කියන්නේ සාමාන්‍ය නම් නැත්නම් පොදු නම් කියලානේ. මේවා විද්‍යාත්මක නම් නෙමෙයිනේ. අපි මේවට කියන්නේ vernacular names නැත්නම් common names එහෙමනේ. එතකොට ඒවා මේ පොදු සමාජයේ ඉපදිලා පැවතිලා ආපු නම්. එතකොට එහෙම නමක තියෙන අවුලක් ලියන්න ගියාම මට නම් පේන්නේ ඒ අතීතයේ ඉඳන් පැවතගෙන ආපු නමට වැඩි බර යන විදිහට ඒ අවුල ලිහෙන්න ඕනි කියලයි. ඕකත් පොඩ්ඩක් ඔළුවේ තියාගෙන අපි ඉස්සරහට ගිහිල්ලා බලමු තව මේ ගැන තියෙන කරුණු මොනවද කියලා. දැන් මෙච්චර වෙලා අපි කතා කරපු ටිකෙන් වැඩිපුර බර තිබුණේ කොටියා කියන වචනේටනේ. ඒ කියන්නේ ලංකාවේ දෙවියෝ නැද්ද? ඉන්නවා. අතීතයේ ඉඳන්ම අර ලෙපර්ඩ්ට කොටියා කියලා කියපු ගැමියෝ දිව්‍යා හැටියට හඳුනගත්ත. නැත්තම් දිව්‍යයන් හැටියට හඳුනගත්ත සත්තු වර්ග දෙකක් ඉන්නෝනේ. දැන් අපි අර ඉස්සෙල්ලා ලිස්ට් කරනකොටත් කිව්වනේ. ඒ තමයි කොළ දිව්‍යා සහ අඳුන් දිව්‍යා. මේ දෙන්නමත් ඊළඟට අපි අර කලින් සඳහන් කරපු කැලෑ බලලත් ওই තුන් දෙනාමත් අපේ ජාතික සත්ත්ව උද්‍යානයේ හිටියා. එතකොට අපි මේ අඳුන් දිව්‍යයි කොළ දිව්‍යයි දෙන්න ගත්තොත් මේ දෙන්නමත් ඒ වගේම කැලෑ බලලත් ඔය ඔක්කොමලා ලෙපර්ඩ්ට වැඩිය පොඩි. ෆිෂින් කැට් නැත්තම් අඳුන් දිව්‍යා සාමාන්‍ය තරමේ බල්ලෙක් විතර වගේ කියන්න පුළුවන්. කොළ දිව්‍යා නැත්තම් රස්ටි ස්පොටඩ් කැට් කියන කෙනා ඊටත් වැඩිය පොඩි. ඇත්තටම බලල් පවුලේ පොඩිම සමාජිකයෙක්. එයා නිකන් හොඳින් නොවැඩුණු බලලෙක් විතර වගේ කියලා කියන්න පුළුවන්. එතකොට මේ ගැමියෝ ඈත අතීතයේ ඉඳන් කොටියා, කොළ දිව්‍යා, අඳුන් දිව්‍යා කියලා හඳුන්වන සත්තු තුන් දෙනා බැලුවහම පේන එක ලක්ෂණයක් තියෙනවා. ඒ තමයි මේ ගැමියෝ වඩා පොඩි අයට තමයි දිව්‍යා කියන වචනේ පාවිච්චි කරලා තියෙන්නේ. ලොකු එක්කෙනාට කියලා දෙන්නේ කොටියා කියලා. ඒක එක අවස්ථාවක දෙයක ඔය ඈත ගම්වල ගැමියෝ මගෙත් එක කියලාමත් තියෙනවා. පොඩි එක්කෙනාට තමයි දිව්‍යා කියන්නේ කියලා. ඉතින් ඒක අනුව බැලුවහමත් පේනවා මේ ලෙපර්ඩ් කියන ලොකු සතාට දිව්‍යා කියලා කියපු එක ස්වාභාවිකව සමාජයේ තිබුණු එකක් නෙවෙයි, කෘතිමව පස්සේ හැදුණු එකක් කියලා. දැන් ඔතනදී තව ප්‍රශ්නයක් අහන්න පුළුවන්.
ඒ තමයි දැන් ඔය බලල් පවුලේ සමාජිකයෝ 4 දෙනාගේ තව එක්කෙනෙක් ඉන්නවනේ. අපි විශේෂයෙන් කතා කළේ නැති. එයාර ජංගල් කැට් කියන එක්කෙනා. එයා ටිකක් ලොකු එක්කෙනෙක් නේ. කියන්නේ සාමාන්‍ය තරමක බල්ලෙක් විතර වගේ සමහර විටදී චුට්ටක් ලොකු වෙන්නත් පුළුවන්. එහෙම එක්කෙනාට එහෙනම් කැලෑ බලලා කියන්නේ කියලා. බලල්ලු කියන්නේ කොහොමත් පොඩි අයනේ කියලා. ඒක ඉතින් වෙනම ඇත්තටම හොයලා බලන්න ඕනි දෙයක්. ගැමියෝ එයාට මොන නමක් කියනවද කියලා මට දකින්න හම්බෙලා නැහැ, අහන්න හම්බෙලා නැහැ. අනුමානය තියෙන්නේ එයාටත් මොනවා හරි දිවියෙක් කියලා කියනවා ඇති කියලා. ඒ නිසා මම ඒක හරියටම දන්නේ නැහැ. නමුත් මට හිතෙනවා ඒ කැලෑ බලලා කියන නම ඇවිල්ලා තියෙන්නේ පොතේ තියෙන නම කියලා. පොත්වල සඳහන් වෙලා තියෙන්නේ ජංගල් කැට් කියලානේ. එතකොට ඒක කැලෑ බලලා කියලා සිංහලට ගත්ත වෙන්න ඕනේ. එතකොට අපි මේ දක්වා කතා කරපු ටිකේදී අපිට හම්බුණු ප්‍රධාන කරුණු මොනවද කියලා බැලුවොත් ලංකාවේ ලෙපර්ඩ්ට ඈත අතීතයේ ඉඳලම මිනිස්සු කියලා තියෙන්නේ කොටියා කියලා. ඒ වගේම මෑත කාලේ සමහර විට පොතපත හරහා මේ ලෙපර්ඩ්ට දිව්‍යා කියලා කියන්න පුරුදු වුණු පිරිසකුත් ඉන්නවා. ඒ වගේම ඈත අතීතයේ ඉඳලම විවිධ දිව්‍යයන් හැටියට අවිවාදයෙන් හඳුන්වපු. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ නම් වල පැටලිල්ලක් තිබුණේ නැහනේ. දිව්‍යයන් හැටියටම හඳුන්වපු සත්තුත් ඉන්නවා. දැන් එතකොට අපිට යම් අදහසක් ගන්න පුළුවන් අපි මේ ලෙපර්ඩ්ට කියන්න සුදුසු කොටියා කියලාද දිව්‍යා කියලාද කියලා. නමුත් අපි තවදුරටත් කරුණු විමසලා බලමු. මොකද දැන් අපිට මේ පොදු නම් විතරක් නෙමෙයි විද්‍යාත්මක නම් කියලා දෙයක් තියෙනවානේ. එතකොට ඒවත් මේකට පැටලිලා අලුත් අවුල් සහගත තත්ත්වයන් නැති වෙනවා වගේ එකකුත් තියෙනවා. ඒ නිසා අපි බලමු මේ විද්‍යාත්මක නම් සහ පොදු නම් පටලවා ගන්න හොඳ නැත්තේ ඇයි කියලා. දැන් ওই කොටියා, දිව්‍යා, අලියා වගේ නම් මේ නිශ්චිත කතුවරයෙක් නැතුව මේ පොදු සමාජයේ ඉපදිලා පැවතගෙන ආපු නම්නේ. අපි ඒවට පොදු නම් නැත්තම් සාමාන්‍ය නම් කියනවනේ. common names, vernacular names එහෙමනේ අපි කියන්නේ. දැන් මේ නම් වලත් සෑහෙන වටිනාකමක් තියෙනවා. විද්‍යාත්මක නම් වගේම ඒවයි යම් යම් තොරතුරු ගැබ් වෙලා තියෙනවා. ඒවටත් යම් යම් ලක්ෂණ තියෙනවා. ඒ නිසා මේවා වැදගත්. විද්‍යාත්මක නම් වල තියෙන තරම් තොරතුරු හරි ඒ තරම් සංකීර්ණ තොරතුරු හරි මේ නම් වල ගැබ් වෙලා තියෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වුණත් මේ පොදු නම් වල තියෙන එක ලක්ෂණයක් අපි මෙතන කතා කරන එක වැදගත්. මොකද ඒක අපි ඊළඟට කතා කරන දෙයටත් වැදගත් වෙනවා. ඒ ලක්ෂණය තමයි මේ පොදු නම් වල තියෙන ස්ථාවර බව, ස්ටැබිලිටි. මෙතනදී මේ ජීවීන්ගේ නම් ගැන ඒවා පොදු නම් වෙන්න පුළුවන්, විද්‍යාත්මක නම් වෙන්න පුළුවන් ඕනිම එකක්. ඒවා ගැන බොහොම තාක්ෂණික එක කාරණයක් මම කිව්වොත් මේ නම් කියන්නේ ඉන්ඩෙක්සින් සිස්ටම් එකක්. හරියට යතුරක් වගේ. අපි ඒක පාවිච්චි කරලා තමයි මේ ජීවියා ගැන තියෙන තොරතුරු ගබඩාවට පිවිසෙන්නේ. එතකොට එහෙම ඉන්ඩෙක්සින් සිස්ටම් එකක තියෙන්න ඕනි ප්‍රධාන ලක්ෂණයක් තමයි මේ ස්ටැබිලිටි කියන එක, ස්ථාවර බව. ඒක නිතර නිතර වෙනස් වෙනවා නම් ඒක ඉන්ඩෙක්සින් සිස්ටම් එකේ වීක්නස් එකක්, දුර්වලතාවයක් හැටියටයි සැලකන්නේ. මේ ජීවි නාමකරණයේදී ඉන්ඩෙක්සින් සිස්ටම් එකක් හැටියට ගත්තාම සතුන්ගේ නැත්තම් ජීවීන්ගේ නම් වෙනස් වීම කියන එක දුර්වලතාවයක් හැටියටයි සැලකන්නේ. එතකොට මේ කොටියා, දිව්‍යා, අලියා සහ තව සිය ගාණක් මේ වගේ පොදු නම් සියවස් ගාණක් තිස්සේ මේ අපේ සමාජයේ පැවතගෙන ආපු නම්. ඒ කියන්නේ ඒවා හරිම ස්ථාවරයි, හරිම ස්ථායී. දැන් උදාහරණයකට අඳුන් දිව්‍යා ගන්නකෝ. ෆිෂින් කැට්. මීට සියවස් ගාණකට කලිනුත් අඳුන් දිව්‍යාව හඳුන්වලා තියෙන්නේ අඳුන් දිව්‍යා කියලාම තමයි. මගේ මතකයේ හැටියට වෙස්සන්තර ජාතකයේ වගේ ගත්තොත් ඒකේ කියනවා දැන් මේ රජුරෝ අඳුන් දිවිසම් පෙරව තපස් රකින්න ගියා කියලා. පැරණි පන්සල් චිත්‍ර වගේ දේවල් බැලුවොත් රෙදිකඩක් විදිහට ෆිෂින් කැට්ගේ හැම තමයි පෙරවගෙන ඉන්නේ වගේ පේන චිත්‍ර තියෙනවා. හරි ඉන්ටරෙස්ටිං ස්ටඩීස් මේවා. එතකොට පොදු නම් ඔය විදිහට සියවස් ගණන් පැවතුනාට විද්‍යාත්මක නම් එහෙම පවතින්නේ නැහැ. අඳුන් දිව්‍යාවම ගන්නකෝ. අද එයාට කියන්නේ ප්‍රයිනලියුරස් විව්‍රයිනස් කියලා. හැබැයි මීට දශක කිහිපයකට කලින් එයාට තිබුණු විද්‍යාත්මක නම ෆෙලිස් විව්රයින. ඔය විදිහට අපි මේ කතා කරපු හැම සතාගෙම නම් වෙනස් වෙලා තියෙනවා. අනාගතයේදී ඔය අඳුන් දිව්‍යාට අද තියෙන නමත් වෙනස් වෙයි. ඒක අනිවාර්යෙන් වෙයි. එහෙම තමයි ඒකේ හැටි. හැබැයි අර කලිනුත් කිව්වා වගේ මේ පොදු නම් නැත්තම් සාමාන්‍ය නම් එහෙම ලේසියෙන් වෙනස් වෙන්නේ නැහැ. ඒවා ඒ සමාජයක ජන විඥාණයට ගිහිල්ලා තියෙන්නේ නිරායාසයෙන් පවතිනවා. එතකොට ඒ සමාජයේ ජනතාව මේ සතා ගැන තොරතුරු හුවමාරු කරගන්නේ, sannivedanaya කරන්නේ ඔය සාමාන්‍ය නම නැත්නම් පොදු නම පාවිච්චි කරලා. මේ ජන සමාජයක උරුමය. ඒක කෘතිමව වෙනස් වෙන එක බොහොම සංවේදී කාරණයක් වෙන්නේ ඒකයි. අනිත් අතට එහෙම කෘතිමව වෙනස් කිරීමෙන් ලොකු අවුලකුත් ඇති වෙනවා. දැන් මේ ලෙපර්ඩ්ගේ නම ගැන ඒ විදිහට අවුල් වෙන්න පුළුවන් අලුත්ම ඉඟියකුත් මට දකින්න හම්බුණා මේ මෑත දවසක. අවසාන වශයෙන් අපි ඒකත් කතා කරමු. මේ දවස් කීපයකට කලින්, ඒ කියන්නේ 2025 පෙබරවාරි මාසයේ
එක රූපවාහිනී සාකච්ඡාවකදී මේ ලංකාවේ ඉන්නේ කොටියද දිවියද කියන එක තෝරලා දෙන්න ගිහිල්ලා එක්කෙනෙක් එක කතාවක් කිව්වා. අට පේන විදිහට ඒ කතාවේ ලොකු අවුලක් තියෙනවා. ඒ කතාව කවුරු හරි පිළිගත්තොත් ඒකෙන් තවත් ලොකු අවුලක් මේ කොටියා දිවියා කියන ප්‍රශ්නෙට ඇති වෙනවා කියලායි මම හිතන්නේ. දැන් එයා ඒකෙදි නොයෙකුත් අදහස් ප්‍රකාශ කළා. නමුත් මේ සාකච්ඡාව එඩිට් කරනකොට එඩිට් කරන එක්කෙනාට මේ බෑග්ග්‍රවුන්ඩ් එක තිබුණ නැත්නම් එතකොට අදහස් විකෘති වෙන්න පුළුවන්. ඒ නිසා එහෙම කැපිලා ආපු කෑලි වලින් කියන සමස්තයක් අරගෙන කියන්න යන්නේ නැතුව මම අර එහෙම කැපිලා නැති තනි කෑල්ල විතරයි මම මේ කතා කරන්නේ. කතාව මේකයි. ඒකෙදී ආ කියන්නේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට විතරයි කොටියා කියන්න පුළුවන් කියලා. කියන්නේ ලෙපර්ඩ් කියන සත්තු ලෝකේ විවිධ රටවල් වල ඉන්නවා. ලංකාවේ ඉන්න එක්කෙනාට විතරයි කොටියා කියන්න පුළුවන් කියලා. මම මේ වීඩියෝ එකේ ලින්ක් එක මේ ඩිස්ක්‍රිප්ෂන් එකට දාලා තියෙනවා. එතකොට අපි මේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට විතරද කොටියා කියන්න පුළුවන් කියන එක පොඩ්ඩක් විමසලා බලමු. එතකොට මට පේන විදිහට මේ රූපවාහිනී සාකච්ඡාවේදී ඔය ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට විතරයි කොටියා කියන්න පුළුවන් කියලා කියන අදහස පදනම් වුණේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට අද පාවිච්චි කරන විද්‍යාත්මක නාමය කියන එක මත. ඇත්තටම උපවිශේෂයේ නම. ඒක තමයි Panthera pardus kotia. අපි විල්ලලියා ගැන කරපු වීඩියෝ එකකත් මේ විශේෂය සහ උපවිශේෂය කියන්නේ මොකක්ද කියන එක ගැන සඳහන් කරලා තියෙනවා. මෙතනදිත් ඊටාම සරලව කිව්වොත් අපි සත්ව විද්‍යාවේදී සත්ව විශේෂයක් කියලා කියන්නේ සාමාන්‍ය ව්‍යවහාරයේදී සත්තු జాතියක් කියලා අපි කියන්නේ. ඒ අදහසම තමයි. ඒතකොට ලෙපර්ඩ් කියන්නේ එහෙම සත්තු జాතියක්නේ. ඒ කියන්නේ විද්‍යාත්මකව ගත්තොත් සත්ව විශේෂයක්. එතකොට එයාව හඳුන්වන්න සාමාන්‍ය නමක් විදිහට ලෙපර්ඩ් කියලා තියෙනවා වගේ විද්‍යාත්මක නමක් තියෙනවා. ඒ නම තමයි Panthera pardus. මතක තියාගන්න විශේෂය. සත්තුන්ගේ නම් විශේෂය කියලා කියන්නේ සත්තු జాතියක් කියන එක. ඒකට විශේෂය හඳුන්වන්න දෙන්නේ වචන දෙකක නමක්. හරියට නමයි වාසගමයි වගේ. Panthera pardus. ආසියාවේ ඉන්න අලි ගත්තොත් Elephas maximus. වචන දෙකයි. මොනරා ගත්තොත් Pavia cristatus. වචන දෙකයි. එතකොට මේ ලෙපර්ඩ්ව හඳුන්වන්නේ Panthera pardus කියන නමින් කියලා කියන්නේ ලෙපර්ඩ් කියන්නේ සත්ව විශේෂයක්. ඒක හඳුන්වන්නේ Panthera pardus කියන නමින්. එතකොට අද පිළිගන්න හැටියට ලෝකේ කොහෙත් ඉන්නේ එකම ලෙපර්ඩ් జాතිය Panthera pardus. දැන් ලෝකේ විවිධ රටවල් වල ඉන්න ලෙපර්ඩ්ස්ලා මෙහෙම එකම විශේෂයකට එකම සත්තු జాතියකට අයිති වුණාට විද්‍යාව ඒත් එක්කම පිළිගන්නවා මේ විවිධ රටවල නැත්නම් විවිධ ප්‍රදේශවල ඉන්න ලෙපර්ඩ්ස්ලා අතරේ යම් යම් වෙනස්කම් තියෙනවා කියලා. අපි නිකන් බැලුවොත් රටවල් තුලත් එහෙම වෙනස්කම් තියෙනවනේ. දැන් අපි ලංකාවේ ගත්තොත් හෝටන් ප්ලේන්ස් වල ඉන්න ලෙපර්ඩ්ස්ලට වැඩිය යාල ඉන්න ලෙපර්ඩ්ස්ලාගේ වෙනස්කම් තියෙනවා. නමුත් ඊට වඩා වෙනස්කම් සහ තවත් කාරණා සලකලා මේ සමහර ප්‍රදේශවල ලෝකේ සමහර ප්‍රදේශවල ඉන්න ලෙපර්ඩ්ස්ලා අර විශේෂය තුල අර සත්තු జాතිය තුල තව උපකණ්ඩායම් හැටියට නම් කරලා තියෙනවා. ඒවට තමයි කියන්නේ උපවිශේෂ කියලා. හරියට නිකන් ඉස්කෝලේක ඉන්න ළමයි ඔක්කොම විවිධ නිවාස වලට බෙදලා තියෙන්නේ. අන්න ඒ වගේ එක පද්ධතියක් ඇතුලේ තියෙන තව පුංචි පුංචි පද්ධති ටිකක්. විශේෂයට අපි ස්පීෂීස් කියනවා. උපවිශේෂයට සබ් ස්පීෂීස් කියනවා. එතකොට නමින්මත් තේරෙනවනේ ඒක උප සබ් මේ විශේෂය කියන එක ඇතුලේ තියෙන්නේ. එතකොට මේ උපවිශේෂය හඳුන්වන්න ලංකාවේ ඉන්න ලෙපර්ඩ් අයිති වෙන උපවිශේෂය හඳුන්වන්න දීපු නම තමයි අර විශේෂයේ නමට තව එක වචනයක් එකතු කරලා Panthera pardus තමයි විශේෂයේ නම. තව එකක් එකතු කරලා තිනවා කොටියා කියලා. Panthera pardus kotia. මේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ් අයිති වෙන උපවිශේෂයේ නම. ඉන්දියාවේ ඉන්න ලෙපර්ඩ් ගත්තොත් එයා වෙනම උපවිශේෂයක් Panthera pardus fusca. ඒකට ලංකාවේ මිනිස්සු ඈත අතීතයේ ඉඳන් කොටියා කියලා කිව්වේ මේ ලංකාවේ දකින ලෙපර්ඩ් තමයි. ඒක හරි. කොටියා කියලා තියෙන්නේ ඒගොල්ලන් මේ කොටියා හැටියට හඳුනගත්ත ඉංග්‍රීසියෙන් නම් ලෙපර්ඩ් කියලා කියන සත්තු జాතිය කියන එකට තමයි නම කිව්වේ. ඒ කියන්නේ අද අපි විද්‍යාත්මකව බැලුවහම පේන්නේ මේ Panthera pardus කියන විශේෂයට. සත්ත්ව විශේෂයට මිසක් ලංකාවේ ඉන්නවා කියලා විද්‍යාව අද පිළිගන්න මේ එතන අද පිළිගන්න කියන එක වැදගත් කැලලක්. අද පිළිගන්න උපවිශේෂයට නෙවෙයි. මොකද ඒ කොටියා හරි දිවියා හරි මොන හරි ඒ සාමාන්‍ය නම් ඉපදුණු සමාජය තුල මේ සත්ත්ව විශේෂයන් උපවිශේෂයන් කියලා ඒව තිබුණේ නැහනේ. ඒගොල්ලෝ සත්තු జాතියක් කියන එකට තමයි මේ නම දුන්නේ. ඒ කියන්නේ අපි විද්‍යාවෙන් ඒක දිහා බැලුවාම Panthera pardus ඒකටයි කොටියා කිව්වේ. නැතුව Panthera pardus කොටියා කියන එකට නෙමෙයි. එතකොට විද්‍යාවට පේන නම් ඒ කියන්නේ විද්‍යාත්මක නම් කියන ඒවා
අර පොදු නම් වගේ ස්ථායි නෑ. විද්‍යාවේ අලුත් සංකල්ප අනුව අලුත් පර්යේෂණ අනුව ඒ නම් වෙනස් වෙනවා. ඒකයි මම අර කලින් කිව්වේ අද පිළිගන්න හැටියට කියලා. ලංකාවේ ඉන්න ලෙපර්ඩ් උපවිශේෂය ගැන අද අපි කියන්නේ මෙහෙමයි කියලා මම අද කියන එක ස්ට්‍රෙස් කරලා කිව්වේ ඒකයි. ඒක අතීතයේදීත් වෙනස් වුණා, අනාගතයේදීත් වෙනස් වෙයි. විශේෂයෙන් මේ උපවිශේෂවල නම් කියන ඒවා හරිම ලේසියෙන් වෙනස් වෙනවා. එතකොට එක්තරා මට්ටමක වෙනස්කම් සහ තවත් කාරණා සලකලා තමයි මේ විදිහට උපවිශේෂයන් වෙන් කරන්නේ. එතකොට අද පිළිගන්න විදිහට වියලි කලාපයේ යාල වගේ ප්‍රදේශවල සහ තෙත් කලාපයේ ඉහළ කඳුකරේ ඉන්න ලෙපර්ඩ්ස් අතරේ වෙනස්කම් තිබුණට ඒවා උපවිශේෂයන් හැටියට නම් කරන්න තරමේ වෙනස්කම් නෙමෙයි කියලා තමයි දැනට තියෙන පිළිගැනීම. ඒක නිසා තමයි මේ දෙන්නට වෙනම උපවිශේෂ දෙකක් හැටියට නම් කරලා නැත්තේ. අනාගතේ එහෙම වෙන්න පුළුවන්. දැන් ලංකාවේ රිලව ගත්තොත් එහෙම තියෙන්නේ. උපවිශේෂයන් හැටියට බෙදලා තියෙනවා. ඉහළ කඳුකර ප්‍රදේශවල ඉන්න රිලව, නැත්නම් සිංහරාජයේ පැත්තේ ඉන්න රිලව සහ වියලි කලාපයේ ඉන්න රිලව කියන්නේ උපවිශේෂ තුනක්. මේ ගැන නම් අපි කතා කරලා තියෙනවා රිලව ගැන කතා කරපු වීඩියෝ එකේ. ඉතින් ඒ වගේ එහෙම වෙනස් උපවිශේෂ හැටියට හඳුනාගත්ත සත්තුත් ඉන්නවා. ලෙපර්ඩ්ව එහෙම හඳුනගෙන නැහැ ලංකාව ඇතුලේ. මම හිතන්නේ ඒකෙන් ඔයාලට යම් අදහසක් ගන්න පුළුවන් මේ විද්‍යාත්මක නම් කියන ඒවා පොදු නම් තරම් ස්ථායීව පවතින්නේ නැහැ කියලා. ස්ථාවරව පවතින්නේ නැහැ. ඒවා වෙනස් වෙනවා. එතකොට දැන් මේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ්ට විද්‍යාත්මකව දීලා තියෙන උපවිශේෂ නාමය පැන්තරා පාඩස් කොටියා කියන එකේ තියෙන මේ කොටියා කියන වචනය ආවේ ලංකාවේ මිනිස්සු ලෙපර්ඩ්ට කියන්නේ කොටියා කියන එක නිසා. සාම්ප්‍රදායිකව කිව්වේ කොටියා. එහෙම නැතුව විද්‍යාත්මක නමේ කොටියා කියලා තියෙන හින්දා ලංකාවේ ඉන්න එක්කෙනා විතරයි කොටියා කියලා එහෙම එකක් නෑ. මොකද ලංකාවේ මිනිස්සු ලෙපර්ඩ්ට කොටියා කියන්න ගත්තේ විද්‍යාත්මක නම් කියන එක ඇති වෙන්නත් කලින්. කිසිම ජීවියෙකුට විද්‍යාත්මක නම් ඇති වෙන්නත් කලින් ඉඳන් තමයි ලංකාවේ මිනිස්සු ලෙපර්ඩ්ට කොටියා කියලා තියෙන්නේ. ඒක නිසා විද්‍යාත්මක නමෙන් පොදු නම ආවේ නෑ. පොදු නමෙන් විද්‍යාත්මක නමට ගිහිල්ලා තියෙනවා වචනයක්. දැන් මෙතනදිම සලකන්න ඕනි තවත් එකක් තමයි මම කියවනේ මේ විද්‍යාත්මක නම් කියන ඒවා පොදු නම් තරම් ස්ථාවර නෑ කියලා. ඒිනුත් විශේෂයන් වලට දීලා තියෙන නම් තියෙනෝනේ අර වචන දෙකේ නම්. දැන් ලෙපර්ඩ්ගේ නම් පැන්තරා පාඩස් කියන එක. ඒක තරම් ස්ථාවර නෑ ඔය උපවිශේෂවල නම් කියන එක. ඒ කියන්නේ වචන තුනේ පැන්තරා පාඩස් කොටියා කියන එක. ඒක නිකන් අපිට මේ ලංකාවේ ලෙපර්ඩ්ගේ උපවිශේෂ නම් දිහා බැලුවාම තේරෙනවා. ඔය ලංකාවේ ලෙපර්ඩ් උපවිශේෂයක් හැටියට පැන්තරා පාඩස් කොටියා කියලා නම් කළේ 1956. පස්සේ කාලෙක ලංකාවේ ඉන්න ලෙපර්ඩ්නුයි ඉන්දියාවේ ඉන්න ලෙපර්ඩ්නුයි ඔක්කොමලා එක උපවිශේෂයක් කියලා පැන්තරා පාඩස් ෆස්කා කියලා තමයි හැඳින්වුවේ. දැන් වෙනකොට ආයෙත් පැන්තරා පාඩස් කොටියා වෙලා තියෙනවා ලංකාවේ එක්කෙනා. ඉතින් ওই වගේ උපවිශේෂ කතන්දරේ බොහොම ලේසියෙන් වෙනස් වෙනවා. දැනට තියෙන මේ නමත් අනාගතේ වෙනස් වෙයි. ඒ නිසා ওই විද්‍යාත්මක නමත් එක්ක ගැට ගහගෙන සාමාන්‍ය නම කොයි එකද කියලා තීරණය කරන්න යන්නේක සුදුසු දෙයක් නෙමෙයි. එහෙම උත්සාහ කරන්න හොඳත් නැහැ. මූලිකවම ගත්තාම මේ දෙක පද්ධති දෙකක්, සිස්ටම්ස් දෙකක්. විද්‍යාත්මක නාමකරණය, විද්‍යාත්මක නම් දීම කියන එක සිස්ටම් එකක්. ඒකේ අවශ්‍යතා, ඒකේ නීති, ඒකේ ක්‍රමවේද වෙනස්. පොදු නම් ඇතිවීම කියන එක එහෙම එකක් නෙමෙයි. ඒක වෙනස් සිස්ටම් එකක්. ඒකෙත් මොන හරි අප්‍රකාශිත රීති හරි මොන හරි දේවල් ටිකක් තියෙනවා. නීති රීති හරි මොන හරි දේවල් ටිකක් තියෙනවා. ඒ විදිහට තමයි ඒක ඇති වෙලා තියෙන්නේ. නමුත් ඒ නිශ්චිත කර්තෘවරයෙක් ඇතුව එහෙම වෙච්ච ඒවා නෙමෙයිනේ. ඒවා උපදින්නෙත් පවතින්නෙත් වෙනස් ක්‍රමයකට. ඒ වගේම සමාජයක් මේ පොදු නම් වලින් ඉල්ලා සිටින සේවය කියන එකත් අර විද්‍යාත්මක නම් වලින් ඉල්ලා සිටින සේවය කියන එකට වැඩිය සෑහෙන තරමින් වෙනස්. හැබැයි ඒව ස්ථායි. ඒකට පරිසර සංචාරයේ ප්‍රිය කරන බොහොමයක් ජනතාව වුණත් වඩා ප්‍රිය කරනවා ඇත්තේ නිර්වුල් ස්ථායි පොදු නම් පාවිච්චි කරන්න මිසක් විද්‍යාත්මක නම් පාවිච්චි කරන්න නෙවෙයි කියලා තමයි මම හිතන්නේ. මම දැකලා තියෙන්නේ එහෙමයි. ඒ නිසා ලෙපර්ඩ්ගේ සාමාන්‍ය නම විද්‍යාත්මක නමත් එක්ක විශේෂයෙන් උපවිශේෂවල නම් එක්ක ගැට ගහලා තීරණය කරන්න යන එක හොඳම නෑ. මේ කරුණු ටික දිහා බැලුවාම මට පේන්නේ ලෙපර්ඩ්ට කොටියා කියලා කියන ඒ අතීතයේ ඉඳන් ආපු නම පවත්වාගෙන යන එක තමයි වඩා සුදුසු කියලා. ඒක මේ ලංකාවේ ඉන්න ලෙපර්ඩ් කියන එක විතරක් නෙමෙයි. ලෙපර්ඩ් කොහෙටියත් ලෙපර්ඩ්. ඒතකොට ඒ ලෙපර්ඩ්ට අපි කියන්නේ කොටියා. විද්‍යාත්මකව ගත්තොත් ඒ කියන්නේ පැන්තරා පාඩස් කියන විශේෂය. මේ ගැන වාගේ අදහස් නිරීක්ෂණ කමෙන්ට් කරන්න. මේ එහෙම එක කමෙන්ට් එකක්. ඒ ගැන තවදුරටත් සොයා බලන්න දේවල් තියෙනවා. මේ සංවාදයේ ඉදිරියට ගියොත් අපි ඒ ගැන ඉස්සරහදී කතා කරමු. ලංකාවේ ඉන්න ලෙපර්ඩ් කොටියාද දෙවියාද කියන ප්‍රශ්නේ දිහා තාර්කිකවත් විද්‍යාත්මකවත් බලන්න මේ වීඩියෝ එකෙන් යම් උදව්වක් හම්බ වුණා නම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිට කියන්න.
ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. අද දවසක හම්බෙමු.